ICT with Lakshan Sriyaratna. හරි අපි යන්නේ තොරතුරු හා සංවේදන තාක්ෂණය කියන පාඩමේ 2012 ආපු තව ප්‍රශ්නයක් බලන්න මම ප්‍රශ්න කියවන්න ටෙලි වෙදකම ටෙලිමෙඩිසින් මගින් දුරස්ථ ප්‍රදේශයක සිටින ලෙඩුන් පරීක්ෂා කිරීම නියාමනය කිරීම කියන්නේ මොනිටරින් කරනවා කියන එක සහ කළමනාකරණය කිරීමට හැකි වේ හරි කළමනාකරණය කරන්න පුළුවන්ලු ඒ කියන්නේ දුරේ ඉඳන් ලෙඩු පරීක්ෂා කරන්න පුළුවන්ලු ටෙලි වෙදකම හරි මේකෙදි පළවෙනි කොටසෙන් අහනවා දුරස්ථ ප්‍රවේශය හැරුණු විට ටෙලි වෙදකමේ පවතින තවත් එක් වාසියක් ලියන්නලු. හරි. එතකොට දුරස්ථ ටෙලි මෙඩිසින් වලින් කරන්න පුළුවන් ටෙලි වෙදක දුරස්ථ ප්‍රවේශයේ විතරද කියලා අහන්නේ. තව මොන හරි තියෙනවද කියලා. ඉතින් තව කොච්චර දේවල් තියෙනවද නේ? හරි. අපිට පුළුවන් නේද ඕනනම් සර්ජරි කරන්න. අපි ලියමු පළවෙනි එක දුරස්ථව ශල්‍ය කර්ම කිරීමට හැකියවීම. දුරස්ථව ශල්‍ය කර්ම කිරීමට හැකියවීම. තව එකක් අපිට දැනගන්නකො ලංකාවේ මොන හරි ලෙඩෙක් ඉන්නවා යාට බෙහෙත් කරන ડોක්ටර් ඉන්නේ ලංකාවේ නෙවෙයි පිට රටක. එතකොට දුරස්ථව විශේෂඥ සහාය ලබා ගැනීමනේ. අපි ලියමු දුරස්ථව විශේෂඥ වෛද්‍යවරුන්ගේ සහාය ලබා ගැනීමට හැකියවීම. හරි. තව ඉතින් දෙනවා වාසිනේ මේක අපෙන් අහන්නේ වාසිනේ තව වාසි එතකොට ප්‍රවාහන වියදම් අඩු වෙලා හිතන්නකෝ රෝගියෙක් ඉන්නවා යට නැගිට ගන්න බෑ අපිට ඇඳේ තියලා ඉන්නේ එතකොට යාව ගෙනියන්න වෙනම ඇම්බියුලන්ස් එකක් ඕනේ ඇම්බියුලන්ස් එකක් හය කරන්න ලොකු කොස්ට් එකක් යනවා වෑන් වල ගෙනියන්න ඒ වගේ වාහන වල ගෙනියන්න බෑනේ හරිද ඒකට විශේෂ තත්ත්වයේ තියෙන ඇම්බියුලන්ස් විතරයි එතකොට මේ වගේ වාහනයක් ගන්නවා නම් ඒකට වෙනම කොස්ට් එකක් යනවා එතකොට අර වගේ දුරස්ථව ගත්තොත් එහෙම යාළගේ සේවය අපිට පුළුවන් මේකේ කොස්ට් එකත් අඩු කරගන්න හරි එතකොට අවශ්‍ය ඩීටේල්ස් ටික ඔක්කොම මෙහි ඉඳන් දෙනවා අපි එයාගෙන් අපි ගන්නවා විස්තරය සහ අවශ්‍ය මොන හරි බෙහෙත් වර්ග තියෙනවා නම් ඒවා එතකොට ලියලා ප්‍රෙස්ක්‍රිප්ෂන් එක ගන්න පුළුවන් අරගෙන අදාළ බෙහෙත් ටික රෝගියාට දෙන්න පුළුවන් එතකොට ඒවයි වියදමත් අඩු වෙනවා දැන් කල්පනා කරන්න ඕන දේවල් ගොඩක් තියෙනවා ඒ කතාව ඇතුළේ ඉතින් ඔයාගේ මොන හරි ගැළපෙන උත්තර ලියලා තියෙනවා නම් හරි ඔයාලට හම්බ වෙනවා ලකුණු හරි එතකොට අපි යනවා ඊළඟ ප්‍රශ්නෙට ටෙලි වෙදකම සඳහා පවතින එක් අභියෝගයක් හරි ටෙලි වෙදකමට තියෙන අභියෝගයක් හරි එකක් තමයි පළවෙනි නීතිමය ගැටලු. එහෙම බෙහෙත් කරන්න පුළුවන්ද කියලා සමහර කඩේ ප්‍රශ්න කරනවා. ඒ කියන්නේ බෙහෙත් කරලා හොඳ වුණොත් ප්‍රශ්නයක් නෑ ළමයි. හරිද? හිතන්නකෝ අනිත් පැත්තට ගියොත් එහෙම. දන්නවනේ ડોක්ටර්ස්ලා ඒගොල්ලෝ කැපකිරීම කරලා ලෙඩු ගණනාවක් බේර ගන්නවා. හැබැයි එක රෝගියෙක්ට මොන හරි ගැටලුවක් ආවොත් එහෙම එයාට ලොකු හානියක් වෙනවා. එයාගේ ජොබ් එකට. ඒ වගේ දේවල් තියෙනවනේ අපි දැනුවත්වම තියෙනවනේ. ඒක දේවල් වෙලක් තියෙනවනේ. එතකොට ඉතින් ඒ වගේ ගැටලුවක් තියෙනවා. එතකොට නීතිමය පසුබිමේ ගැටලු තියෙනවා. හරි අනිත් එක වියදම උපකරණ වල වියදම හරිද හරි එතකොට හිතන්නකෝ අපේ රජයේ තියෙන රෝහලක් කියලා එතකොට ඒකට අදාළ උපකරණ ටික දෙන්න ඕනේ නිකම්ම බෑනේ HD කැමරා දෙන්න ඕනේ ඔපරේෂන් එකක් වගේ කරනවා නම් සියුම් දේවල් පේන්න ඕනේ උපකරණ ආයේ සුපිරිම කැමරා ටිකක් දෙන්න ඕනේ අනිත් එක තමයි ඉන්ටර්නෙට් පහසුකම මෙහි ඔපරේෂන් එක කරනවා අර උපදෙස් දෙදී ඉන්නවා ටිකක් වෙලාවදී බෆරින් හරි එතකොට මොකද වෙන්නේ අරකට උපදෙස් ටික දී ගන්නත් බැරනවා මෙහි අදාළ වැඩේ කරගන්න බැරනවා මේ කෑල්ල ඕපන් කරලා තියන් ඉන්න තියෙන්නේ. හරිද? එහෙම බෑනේ. එතකොට ඒව ගැනත් බලන්න වෙනවා. හරි. අනිත් එක තමයි අර හරි පාරාමිතීන් ගන්න ඕනේ. නේ? දැන් හිතන්නකෝ ගෙදර ඉන්න රෝගියෙක් ගැන චෙක් කරනවා. එයාගේ දිය වැඩියාව, ප්‍රෙෂර් වගේ දේවල් හරියට චෙක් කරලා දෙන්න ඕනේ. හරියට චෙක් කරලා හරියට කිව්වේ නැත්නම් එහෙම ડોක්ටර්ට එයා බෙහෙත් දෙන්නේ එයාට දීපු ඩීටේල්ස් අනුවනේ. හිතන්නකෝ වයසක ලෙඩෙක් ඉන්නවා. ඒ ලෙඩාට අපි කියනවා සුගර් වැඩි කියලා අපි චෙක් කරලා අපි නිකන් හිතන ගානක් කියනවා. හරිද? ඇත්තටම යාර සුගර් අඩු වෙලා තියෙන්නේ. අපි කියනවා සුගර් වැඩි කියලා. එතකොට මොකද වෙන්නේ? අර ડોක්ටර් බෙහෙත් දෙන්නේ සුගර් අඩු වෙන්න. අර මනුස්සය ඉවරයි හිතනවා නේ. මේ වගේ දේවල් තියෙනවා. එතකොට නීතිමය ගැටලු ගොඩක් තියෙනවා. හරි පාරාමිතීන් ડોක්ටර්ට බලාගන්න. එයාට හැං බලන්න බෑනේ. හරිද? එයාට හරියට බලන්න බෑනේ. ඒව එතකොට අන්න ගැටලු තියෙනවා. එතකොට ඇත්තට වැරද්ද දෙන්නේ වෛද්‍යවරයාට. ඒ වගේ ගැටලු එතන ගොඩාක් තියෙනවා. අනිත් එක තමයි සමහර ලෙඩ තියෙනවානේ අල්ලලා බලලා චෙක් කරන ලෙඩ. අල්ලලා බලලා චෙක් කරන්න පුළුවන් ලෙඩ. එතකොට මේ හිතන්නකෝ ගෙඩියක් තියෙනවා නැත්නම් අස්තිවල ආබාධයක් තියෙනවා. එතකොට අපේ අතර දැනෙන දේවල් ડોක්ටර්ගේ අතර දැනෙන දේවල් ඒවා චෙක් කරන්න බෑ. අපි එකක් ලියමු. ස්පර්ශ කර රෝග නිශ්චය කිරීමට නොහැකි වීම.
ස්පර්ශ කර රෝග නිශ්චය කිරීමට නොහැකි වීම. හරි. ඊළඟට ඒකෙම තව ප්‍රශ්නයක් තියෙනවා. හරි ඒකෙම තව ප්‍රශ්නයක් තියෙනවා. අපි යමු. කෘෂිකාර්මික කටයුතු සඳහා පරිගණක පාලිත ලියන වෙමින් තියෙන ප්‍රශ්නේ කියවන්න ඕනේ. කෘෂිකාර්මික කටයුතු සඳහා පරිගණක පාලිත පද්ධති කම්පියුටර් කන්ට්‍රෝල් සිස්ටම්ස් දෙකක් සැකමින් විස්තර කරන්න කියලා කියනවා. පරිගණක පාලිත පද්ධති ගොඩක් වෙලාවට පුතේ හරිතාගාරවල තියෙනවානේ. හරිතාගාරවල මිනිස්සු ඕන නැහැ. වතුර දාන්න, පොහොර දාන්න ඒක ඔක්කොම කම්ප්‍රෙස් කරලා තියෙන්නේ අවශ්‍ය ටික ස්ටෝක් කරලා තියෙනවා. වතුර ටිකයි නම්මනම් බෙහෙත් ටිකයි අවශ්‍ය පොහොර ටිකයි. එතකොට අවශ්‍ය වෙලාවට අවශ්‍ය තැන් වලට කියන්නේ අවශ්‍ය දේවල් අවශ්‍ය ශාක වලට විතරක්. එක ගහකට පොහොර ඕනේ අනිත් ගහට ඕනේ. අන්න ඒකට විතරක් පොහොර දෙන්න පුළුවන්. හරිද? ඒ වගේ දේවල් තියෙනවා. එතකොට අපිට දා ගන්න පුළුවන් හරිතාගාර පාලනය කිරීම සඳහා භාවිතා කිරීම හරිතාගාර පාලනය කිරීම සඳහා භාවිතා කිරීම ඊට පස්සේ පාංශුකාදනය සහ පසේ තත්ත්වය පරීක්ෂා කිරීම සඳහා භාවිතා කිරීම අනිත් එක පුතේ දැන් ඔටෝමේටඩ් vehicles ඔය ට්‍රැක්ටර් මොකද ප්‍රශ්නයක් නැහැ පාරේ යනවා නෙමෙයි පාරේ යන්නේ මැදට තියෙනවා හරිද පාරේ යන වාහන නෙවෙයි හරි ගොවිපළ වල කිසිම ගැටලුවක් නැහැ ට්‍රැක්ටරයක් දාලා ඔටෝ හාන්ඩ් සෙට් කරන්න පුළුවන් නේ ඒ වගේ දේවල් අපි ලියමු ස්වයංක්‍රීයව පාලනය කළ හැකි ස්වයංක්‍රීයව පාලනය වන භූමිය සකස් කිරීමේ උපකරණ පොහොර සහ වල්නාශක යෙදීමේ උපකරණ සහ අස්වනු නෙලීමේ උපකරණ භාවිතය හරි එතකොට ওই විදිහට දිනනවා නම් ඔයාලට ලකුණු හම්බ වෙනවා හරි අපි යනවා ඊළඟ එකට පන්ති කාමරයේ සාම්ප්‍රදානුකූලව ඉගෙනුම් සමග සැසඳීමේදී ඉගෙනුම යමෙකුට තමන්ට ගැළපෙන වේගයෙන් ඉගෙන ගැනීමට උපකාරී වේ. මෙම කියමන සමග ඔබ එකඟ වන්නෙහිද ඔබේ පිළිතුර කෙටියෙන් පැහැදිලි කරන්න කියලා තියෙනවා. හරිද? මේක මෙහෙමයි. දැන් හිතන්නකෝ පන්ති කාමරයේ ටීචර් වේගෙන් උගන්වගෙන යනවා. හැබැයි ස්ලෝ වැඩ කරන ළමයාට ඒක ධාරණය කරගන්න අපහසුයි. එයාට සමහරවිට එකපාරින් මේක මතක හිටින්නේ නැහැ. හැබැයි අපි හිතමු දැන් මේ ඔයාලට දීලා තියෙන වගේ වීඩියෝ එකක් මම වේගෙන් කියවගෙන යනවා. හැබැයි ඔයාලට එකපාරට මේක අල්ලගන්න බෑ. හරි ඔයාලට මොකද කරන්න පුළුවන්? එක්ක වීඩියෝ එක පෝස් කරලා ආපහු පොඩ්ඩක් පස්සට ගිහලා ආයෙ බලන්න පුළුවන්. නැත්නම් වීඩියෝ එක නැවත බලන්න පුළුවන්. හරි ඔයාලට කොහේ හරි ස්පෙෂල් ප්ලේස් එකක් නෑ ඕක බලන්න. හරිද? ඔයාලට පන්ති කාමරේ ඉඳගෙන බලන්න කියලා නෑ අපි කවදාවත්. නේ? ඔයාලට පුළුවන් හරි කොහේ හරි ගෙදර ඔයාලට පහසු තැනකටලා එලිමහාන්ටලා බලන්න පුළුවන්. ඇඳේ නිදාගෙන බලන්න පුළුවන්. උඩ අත රොළුවේ හිටගෙන බලන්න පුළුවන්. අහුලක් නැහැනේ. ඕන දෙයක් ඔයාලට කරන්න පුළුවන් නේ. ඒක ඔයාලට පහසුවක් නේද? එතකොට සාම්ප්‍රදායික ක්‍රමයට වඩා මේක ඇත්තටම ළමෙක්ට ගැලපෙනවනේ. තමන්ට කැමති තැනක ඉඳගෙන නිදහසේ වැඩේ කරගන්න පුළුවන්. හැබැයි ඉතින් තමන්ගේ උමනාවෙන් පිළිවෙලට වැඩේ කරන එක ඔයාගේ වගකීමක්. නේද? ඒකනේ කතාව. හරි. එතකොට දරුවා දැනගන්න ඕනේ එයාට අධ්‍යයන කටයුතු කරන්න ඕනේ කොහොමද ඒ විදිහට වැඩේ කරගන්න. හරි. අපි උත්තරේ බලමු. ප්‍රශ්නේ අහන්නේ මේ කියමන සමග ඔබ එකඟ වන්නේද? එකඟ වන්නේ නම් ඔව් කියලා දාන්න. ඔබේ පිළිතුර කෙටියෙන් පැහැදිලි කරන්න. අපි ලියමු. ඕනෑම ස්ථානයක සිට ඕනෑම වේලාවක තමන්ට පහසු ඉරියව්වකින් අධ්‍යයන කටයුතු වල නිරත වීමට හැකිවීම. හරි ඒකටම ලියන්න
තමන් අධ්‍යයනය කරන කොටස එකවර අවබෝධ නොවුනහොත් කිහිප වාරයක් අධ්‍යයනය කළ හැකිවීම හරි ඒකටම ලියමු අපි අධ්‍යයනය කරගෙන යාමේදී ගැටලුවක් ඇති වුවහොත් හරි වඩින්න කියන්න පුළුවන් වතුර දිබා වෙන්න පුළුවන් টয়ලට් යන්න ඕන වෙන්න පුළුවන් මොන හරි දෙයක් වෙන්න පුළුවන් හරි ගැටලුවක් ඇති වුවහොත් ඒ මොහොතේ අධ්‍යයනය නවතා දමා නැවත අවශ්‍ය වේලාවේදී නතර කළ තැන සිටම අධ්‍යයන කටයුතු කිරීමට හැකිවීම හරි ඔන්න වගේ ගැලපෙන විදිහට උත්තර ටික තිබුණොත් එහෙම ඔයාට අදාළ ලකුණු ප්‍රමාණය හම්බ වෙනවා. එතකොට එහෙනම් අපේ 2012 ප්‍රශ්නේ ඉවරයි.